අද අපිට යුනි එකේ නිවාඩු දවසක්. ඉතින් ලෙක්චර්ස් යන්න ඕනේ නැති නිසා ටිකක් දවල් වෙනකන් නිදාගත්තා. අද මම ගොඩක් නිදාගෙන වගේ. හොඳටම දවල් වෙලා. වතුර ටිකකුත් ඉක්මනට බීලා මගේ ටී එක හදා ගන්න ඕනේ. මොකද අද මට කරන්න ගොඩාක් වැඩ තියෙනවා. හොස්ටල් රූම් එකේ ඉඳලා බැල්කනියට ආවට පස්සේ මේ වගේ view එකක් තමයි පේන්න තියෙන්නේ. ඉතින් අද ගොඩාක් හොඳට ඉර පයපු දවසක්. මේ දවස්වල මෙහෙට හරිම රස්නේ. හොඟ දවසකින් වැස්සෙත් නැහැ. අපේ රූම් එක තියෙන්නේ 3rd floor එකේ. ඔයාලා මගෙන් හොස්ටල් වග් එකකුත් ඉල්ලපු නිසා මම හිතුවා මේ වීඩියෝ එකෙන් ඒකත් ෂෙයා කරගන්න ඕනේ කියලා. ඉතින් අපේ යුනි එකේ හොස්ටල් රූම් එකක 4 දෙනෙක් ඉන්නවා. රූම් එකක තියෙන දේවල් ගැන කිව්වොත් මෙට්‍රස් 4ක් එක්ක බෙඩ්ස් 4ක් තියෙනවා. ස්ටඩි ටේබල් 4ක් වගේම කබඩ්ස් දෙකකුත් තියෙනවා. තව හැම රූම් එකකම ෆෑන් එකකුත් තියෙනවා. මේ විදිහට තමයි normally hostel room එකක් තියෙන්නේ. ඔන්න ඉතින් මං ඔයාලට අපේ රූම් එකත් පෙන්වන්නේ. දැන් ඉතින් මං ඉක්මනටම රෙඩි වෙලා එළියට යන්න ඕනේ මොකද අද මට group work එකක් කරන්න තියෙන නිසා. ඉතින් එහෙනම් ඉක්මනටම රෙඩි වෙලා එළියට යමු. ඔයාලට මම කිව්වනේ අද ගෲප් වර්ක් එකක් කරන්න තියෙනවා කියලා. ඉතින් මම මේ යන්නේ අපේ ගෲප් මෙම්බර්ස්ලා ඉන්න තැනට. ඉතින් ඉක්මනට යන්න ඕනේ මොකද අද මම ගොඩක් නිදාගෙන ගොඩක් ලේට් වෙලා ඉන්නේ. එහෙනම් ඉක්මනින්ම කැෆෙටේරියා එකට යමු. මේ මම පහ කරගෙන යන්නේ අපේ හොස්ටල් එකේ තියෙන කොමන් රූම් එක. අපි ස්ටඩි වැඩ කරන්න ගොඩක් කලාවට මෙතනට එනවා. ගොඩක් ලේට් වෙලා. එහෙනම් ඉක්මනින්ම කැෆෙටේරියා එකට යමු. මම එද්දි මෙයාලා වැඩ පටන් අරගෙන. මම ආසම මෙහෙම යාළුවොත් එක්ක එකට එකතු වෙලා ක්‍රියේටිව් වැඩ කරන්න. අපි මේ හදන්න යන්නේ මයින්ඩ් මැප් එකක්. හිනා වෙවි විහිළු කතා කිය එතකොට එක කෝලම් අස්සේ මෙහෙම කාලය ගත කරනකොට දන්නේම නැතුව වෙලාවත් හරි ඉක්මනට ගෙවිලා යනවා. සින්දුවකුත් සද්දෙට දාගෙන මෙයාලගේ එක කෝලම් බල අන්තිමට අපි ලස්සනට වැඩ ඉවර කරා. ඉතින් අද දවසටත් ලස්සන මතක ගොඩක් මේ විදිහට එකතු වුණා. තවත් දවසක ලස්සන මතකයන් ගොඩක් එක්ක ඉක්මනින්ම මුණ ගැහෙමු. එහෙනම් අදට ගිහින් එන්නම්. Bye-bye!